ST graphic creation වෙතට මම Sachithri Tharushika. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ tool ටික ගැන. brush tool, pencil tool, color replacement tool, mixer brush tool කියන්නේ මොනවද? මේ tools භාවිත කරලා අපිට මොනවද කරන්න පුළුවන් කියන එක. මම මුලින්ම page එකක් අරගන්නවා. brush tool එකෙන් අපිට පුළුවන් මෙතනින් select කරන color එකක් මේ විදිහට අඳ ගන්න. opacity එක අඩු වැඩි කරලා අපිට පුළුවන් මේ විදිහට අඳ ගන්න. ඊට අමතරව අපිට තව පුළුවන් මෙතන තියෙන brush වර්ග ගොඩක් අපිට පුළුවන් අපිට කැමති brush එකක් තෝරගන්න. bracket වලින් පුළුවන් අපිට වැඩි කරගන්න. මේ වගේ අපිට brush වර්ග ගොඩක් තියෙනවා මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම අපිට download කරපු ඒව තියෙනවා නම් brush තියෙනවා නම් අපිට ඒවත් ගන්න පුළුවන්. ඉතින් අපිට brush එකක් හදාගෙන වෙනම එහෙම ගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් තමයි මේ tool එක භාවිත කරලා අපිට කරන්න පුළුවන්. ඊළඟට බලමු pencil tool. මම එකක් page එකක් අරගන්නවා. pencil tool එක නම් අපිට පුළුවන් මේ විදිහට අඳ ගන්න. colors එකක් දීලා අඳ ගන්න පුළුවන්. මේකත් brush tool වගේම අපිට පුළුවන් මෙතන කැමති මෙතනින් පුළුවන් අපිට pencil එකක් select කරගන්න. ඉතින් මේ වගේ දෙයක් තමයි අපිට pencil tool එකෙන් කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු color replacement tool කියන්නේ මොකක්ද කියලා. ඊට මම image එක open කරගන්නවා. color replacement tool එකෙන් අපිට පුළුවන් අපි කැමති color එකක් තෝරගෙන මේ විදිහට අපිට පුළුවන් color එක replace කරන්න. මෙතනදී අපි color එක replace කරද්දී details වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. අපිට මේ වගේ දෙයක් තමයි color replacement tool එකෙන් කරන්න පුළුවන්. ඊළඟට බලමු mixer brush tool කියන්නේ මොකක්ද කියලා. මම page එකක් අරගන්නවා. අපි මුලින්ම brush එකෙන් color එකක් මේ විදිහට අඳ ගන්නවා. ඊට පස්සේ මම යනවා mixer brush tool එකට. අපිට පුළුවන් මෙතනින් color එකක් mix කරලා වගේ අඳින්න. මේ tool එකෙන් වෙන්නේ color එකක්
මික්ස් කරන වැඩක්. මේ දේ මේ ඉමේජ් එකකටත් කරලා බලමු. මේ වගේ දෙයක් තමයි මේ ටූල් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් අද මම කියලා දුන්නා brush tool කියන්නේ මොකද්ද, pencil tool, color replacement tool, mixer brush tool කියන්නේ මොකද්ද කියලා. ඉතින් මම කියලා දුන්න tools වල මොනවා හරි නොදන්න තැනක් තියෙනවා නම් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න. මතක් කරලා අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.